කොහමද මල්ලිලා කොහමද? අද වීඩියෝ එක අරන් ඉන්නේ මල්ලිලා තුර්කියේ ඉඳලා ලංකාවට ආපු කට්ටියට සහ තුර්කියට ලංකාවෙන් අලුතෙන් යන්න හිතාගෙන ඉන්න සෙට් එකට. මල්ලිලා මෙහෙම සීන් එකක් තියෙනවා ඕගොල්ලෝ දන්නේ නැති වුණාට. ඒගොල්ලෝ ලක්ෂ 5ක් දීලා යන්න පුළුවන් කියලා ඔහොම සීන් එකක් තියෙනවනේ. යන්න පුළුවන්. හැබැයි උඩ පැනගෙන යන්න කලින් මෙන්න මේ මං කියන්නේ උඹලට යන්න එපා කියලා. උඩ පැනගෙන යන්න කලින් මෙන්න මේ කාරණාව ගැන හිතපල්ලා. මොකද්ද කාරණාව? රටක මේ යම්කිසි රටක මුදල් ලේඛකයේ ස්ථාවරව නැත්තම් හරි මට්ටමක පවතින්නේ නැත්තම් ඒ රටට ජොබ් එකකට යන්න එපා. ඒ රටට ගියාට කමක් නැහැ. ඒගොල්ලෝ ඩොලර් වලින් ඇග්‍රීමන්ට් එකක් අස්සම් කරලා සල්ලි ගෙවනවා නම්. එහෙම නැත්තම් ශ්‍රී ලංකා රුපියල් වලින් ඇග්‍රීමන්ට් එකක් අස්සම් කරලා සල්ලි ගෙවනවා නම් ගියාට කමක් නැහැ. තුර්කි වලට යන කට්ටියට ඇග්‍රීමන්ට් එක අස්සම් කරන්නේ තුර්කි ලීරා. දැන් ගිය අවුරුද්දේ මුල් භාගේ ගිය කට්ටිය ඊට කලින් අවුරුද්දේ මේ මැද හරියේ ගිය කට්ටිය යනකොට ලක්ෂ 2ක වැඩි පඩියක් ගත්තා. ඊට පස්සේ මොකද 20 ගණන් මං හිතන විදිහට තිබුණේ තුර්කි ලීරා එක ලක්ෂ 2කට වැඩි පඩියක් ගත්තා. අම්මට උඩු බැස්සා බැහිල්ලක් I think sorry වෙන බැහිල්ලක් බැස්සේ ලීරා එක. ඉතින් ලීරා 20000යි කිව්වා නම් උන් 20000 විතරයි දෙන්නේ. ඒක බැස්සත් එකයි නැග්ගත් එකයි. ඉතින් හරිම අස්ථාවර මුදල් ලේඛකයක් තියෙන රටක් තමයි තුර්කි කියන්නේ. උඹලා ලක්ෂ 2 පඩියට ගිහිල්ලා ඉවරලා ලීරා එක බහැපු ගමන් 1,10,000 වුණාම පඩිය උඹලා උද්ඝෝෂණය කරනවා. උද්ඝෝෂණය කරාට වැඩක් නැහැ. එකපාරක් නම් උද්ඝෝෂණය කළා වැඩි කරලා දුන්නා නේද? මං ඒ සේරම දන්නවා ඩුබයි හිටියට. අපිට කොහොමත් වෙන රටකට ගියාම ඒ රටක මුදල් ලේඛකයෙන් තමයි පඩි හම්බ වෙන්නේ. ඒක වෙනම කතාවක්. දැන් ඩුබයි, සෞදි, කුවේට් වාගේ දිරාම් තියෙනවා, රියල් තියෙනවා, ඩිනාර් තියෙනවා. ඒ මුදල් ලේඛක මචං ලොකුවට එහෙම යන්නේ නැහැ. සමස්තයක් වශයෙන් ස්ථාවර අගයක තියෙනවා. එතකොට මේ අපිට හම්බෙන පඩිය ලොකු වෙනසක් වෙන්නේ නැහැ. අරක ඉතින් දැන් තුර්කිය වල වෙනස උඩ පැත්තට නෙමෙයි යන්නේ උඩ පැත්තට වෙනවා නම් හොඳයි. යට පැත්තට යන්නේ. ඒකින්ද ලංකාවෙන් තුර්කිය යන්න ඉන්න සෙට් එක දෙපාරක් හිතලා බලලා ඵලයල්ලා ගිහිල්ලා ඤම්පචන් ගන්න එපා. මේ මම ඩුබයි වල ඉඳගෙන තුඹලට මේ විස්තරය අරන් එන්නේ ඒකයි. ඔය යවනේ උන් කැලණියේදී ඉන්ටර්විව් කරලා යවයි. උන්ට ගාන ගත්තට පස්සේ උන් අයින් වෙනවා. උඹලට ආයේ හෙන ගැහුවත් කමක් නැහැ. ඉතින් මේ මං කියන්නේ හිතලා බලලා ඵලයල්ලා යනවනම්. මොකද උඹලට ලක්ෂ 2ක විතර පඩියක් හෝ මේවා කළා දැන් තුර්කිය වල ඉන්නේ උන් ගන්නේ 1,75,000ක් 1,80,000ක්. ලක්ෂ 2කමාරේ පඩියට ගියේ උන් දැන් ගන්න 1,75 1,80ක්. තුර්කි ඉන්න කොල්ලෝ ටික මේකට කමෙන්ට් එකක් දාපල්ලා. හරිද? මොකද අපේ උන් අමාරුවේ වැටෙනවට මං කැමති නැහැ. උඹලට යන්න ඕන නම් ඵලයල්ලා. මම මේ ඉරිසියාවකට අර මේ කියනව නෙමෙයි ඇත්ත කතාව කියන්නේ. තුර්කියේ පහුගිය අවුරුදු 2 ඇතුළත උන්ගේ ලීරා එක රුපියලට සාපේක්ෂව ගිහිල්ලා තියෙන හැටි මෙහෙ ගිහිල්ලා තියෙන හැටි බලපල්ලා උඹලා. ඔය ප්‍රස්තාරයක් දාගෙන. එහෙම බලලා මේ වැඩේ හරියට කරගනින්න. මම නම් කියන්නේ තුර්කිය යන්නම එපා. ඔය ඉස්තාන්බුල් එයාපෝට් එක හදන ප්‍රොජෙක්ට් එක තියෙනවනේ අම්මගේ රෙද්දේ ප්‍රොජෙක්ට් එකක් ඕක. මිනිස්සුන්ට තිරසනුන්ට වගේ සලකනවා කියලා ආරංචි. ඉතින් මේ ඕකට යන්න එපා. රේල්වේ ප්‍රොජෙක්ට් එකට යන්නත් එපා. උඹලා වරෙල්ලා බන් ඩුබයි. මං උදව් කරන්නම් තොපිට ඩුබයි එන්න. ඩුබයි වරෙල්ලා. ඩුබයි එන එක ඊට වැඩිය හොඳයි. පොඩ්ඩක් ගාන වැඩි යනවා. හොඳ පඩියකට හොඳ හැකියි. යකෝ ට්‍රක් ඩ්‍රයිවර් තියෙනේ උන් ඩුබයි ඇවිල්ලා ඉවරලා පොඩි ජොබ් එකක් කරලා ලයිසන් එක අරගනින්න. ලක්ෂ 5ක් 6ක් පඩි ගන්න පුළුවන් ලයිසන් එක අතර පස්සේ. ට්‍රක් ලයිසන් එක. හැබැයි මෙහෙමයි. ඒක මේ ලේසියෙන් හම්බෙන එකක් නෙමෙයි හරිද? මාස 5ක් 6ක් යනවා ලයිසන් එක ගන්න. ඒක අතදා ඉඳලා ලක්ෂ 3ට නම් වැඩි පඩි. උඹලට මේ කියන බඩේ තේරෙන්නේ නැහැ නේ ඒකනේ වැඩි. නැත්තම් 1,50,000ටම පුක දීපල්ලා ගිහිල්ලා. මම මේ කියන ක්‍රමේ කරගන්න බැරි නම් ඉතින් ඒක තමයි කියන්න තියෙන්නේ. වෙන මොනවා කියන්නද? නේද? 1,50,000ට අවුරුදු 2කම කරලා වරෙල්ලා. එහෙනම් තිබ්බ මචං. මේ රෑ මම මේ ඩ්‍රයිවිං ස්කූල් එකට ගිහිල්ලා එනක මම ට්‍රේනින් ගිහිල්ලා එනක මම මේ උඹලට මේ වීඩියෝ එක ගේන්නේ. සද්ද බද්ද වැඩියෙන් ඇහිනව ඇති ගණන් ගන්න එපා. වීඩියෝ එක බැලුවා නම් තව උන්ට බලන්න ලංකාවේ උන්ට තුර්කියන්ට උඩ පැනගෙන ඉන්නේ උන්ට ෂෙයා කරපල්ලා.